සුබ දවසක් දුවේ පුතේ. අදත් සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඉතාමත් වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. අද මම කතා කරන්න යන්නේ useful sentences ටිකක් ගැන. ඉතාමත් වැදගත් sentences ටිකක්. බලමු අපි මේවා කොහොමද හැදෙන්නේ කියලා. මේ ටිකත් එහෙමනම් දුවලා පුතාලා හොඳට ඉගෙන ගන්න. හොඳයි. අපි පටන් ගමු වීඩියෝ එක එහෙමනම්. පළවෙනි එක ඇයගේ ඉංග්‍රීසි දැන් කොහොමද? එතකොට අපි කොහොමද කියන්නේ? කොහොමද කියන්නේ how නේද? කොහොමද? How is her English? ඇගේ ඉංග්‍රීසි කොහොමද? How is her English? එමයි අහන්නේ. How is her English? now කියන්නේ දැන් ඇගේ ඉංග්‍රීසි කොහොමද? How is her English now? How is her English now? ඇගේ ඉංග්‍රීසි දැන් කොහොමද? ඒ කියන්නේ මේ දියුණුවක් තියනවාද කියලා අහන්නේ නේද? ඊට පස්සේ අපිට කියන්න ඕන එය කලින්ට වඩා හොඳ වෙමින් තිබේ. ටික ටික හොඳ වෙනවා. එයා හොඳට ඉගෙන ගන්නවා. ඒක කියන්නේ කොහොමද? It is getting better. better කියන්නේ වඩා හොඳයි. good කියන්නේ හොඳයි. better කියන්නේ වඩා හොඳයි. best කියන්නේ ඉතාමත් හොඳයි. එතකොට it is getting මෙතන continuous tense එක නේද? getting හොඳ වෙමින් තියෙනවා නේද? get කියන්නේ ගන්නවා. එතකොට හොඳ වෙමින් තියෙනවා. it is getting better. එය වඩා හොඳ වෙමින් තියෙනවා. than before කියන්නේ කලින්. before කියන්නේ කලින්. මෙතන than කියන්නේ සංසන්දනය කරන්න. කලින්ට වඩා දැන් හොඳයි. එහෙම තමයි better වඩා හොඳයිනේ. එතකොට කලින්ට වඩා දැන් හොඳයි. it is getting ඒ කියන්නේ improve වෙමින් තියෙනවානේ. එය ගනිමින් ඉන්නවා. get කියන්නේ ගන්නවා, ගනිමින් ඉන්නවා. it is getting better. ඒක වඩා හොඳ වෙමින් තියෙනවා නේද? it is getting better than before. කලින්ට වඩා. ඒ කලින්ට වඩා හොඳ වෙමින් තිබේ. it is getting better than before. හොඳයි. ඊගාවට අපි දෙවෙනි වාක්‍ය බලමු. ඇයි මේ විදිහට මා දිහා බලන්නේ? ඇයි මේ විදිහට මා දිහා බලන්නේ? කොහොමද ඒක හදන්නේ? why are you looking? ඇයි ඔබ මේ විදිහට මා දිහා බලන්නේ? එතකොට why are you looking at me? at me කියන්නේ මම දිහාවේ. why are you looking? එතනත් continuous tense වෙලන්නේ. ඇයි කියන එක why are you looking? මේ වගේ ප්‍රශ්න අපි ගොඩාක් හදලා තියෙනවානේ. මගේ අර කලින් වීඩියෝ ටික බලන්න තේරුනේ නැති අය, අලුතෙන් එන අය. එතකොට ඒ වගේ ගොඩාක් මේවා කරලා තියෙනවා. ඒ ටික බලලා හොඳට ඉගෙන ගන්න. එතකොට why are you looking? ඇයි ඔබ බලමින් ඉන්නේ? at me මම දිහාවේ. like this කියන්නේ මේ වගේ. like කියන්නේ වගේ. like this මේ වගේ. මෙහෙම බලන්නේ ඇයි නේද? why are you looking at me like this? why are you looking at me like this? ඇයි ඔයා මේ විදිහට මන් දිහාවේ බලන්නේ? එතකොට කාරණය කුමක්ද? what is the matter? කුමක්ද? what is the matter? why are you looking at me like this? ඔබ ඇයි මේ විදිහට මන් දිහා බලන්නේ? what is the matter? මොකද්ද කාරණේ? නේද? හොඳයි. ඊගාවට තුන්වෙනි වාක්‍ය බලමු අපි. ඔයාව දැකීම කොච්චර සතුටක්ද? ගොඩක් කාලෙකින් දැකලා තියෙන්නේ නේද? හරිම සතුටින් ඉන්නවා. එතකොට ඔයාව දැකීම කොච්චර සතුටක්ද? how nice to see you. how nice to see you. how nice to see you. nice කියන්නේ කදිමයි නේද? how nice කොච්චර හොඳද? how nice මොනවටද? to see දකින්න. කාවද? ඔයාව. එමය හැදෙන්නේ. හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න ඕන. how nice කොච්චර හොඳද? මොනවටද කොච්චර හොඳ? to see දකින්න. කාවද? ඔයාව. to see you ඔයාව දකින්න. එතකොට how nice to see you කියන්නේ ඔයාව දකින්න එක කොච්චර සතුටක්ද? බලන්න ඒක හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. ඊගාවට මේ දිනවල ඔබ මොනවද කරමින් ඉන්නේ? මේ දිනවල මොනවද කරමින් ඉන්නේ කියලා අහනවා නේද? ගොඩක් කාලෙකින් හම්බුනේ. එතකොට කොහොමද අහන්නේ? මොනවද කරන්නේ කියනකො what නේද? මොනවද කියන එක what කුමක්ද?
what are you doing? what are you doing? මොනවද ඔබ කරමින් ඉන්නේ? these days මේ දිනවල. these days කියන්නේ මේ දිනවල. එතකොට what are you doing these days? what are you doing these days? මේ දිනවල ඔබ මොනවද කරන්නේ? හොඳයි. ඊගාව එක හතරවෙනි වාක්‍ය ඔහු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙකි. ඔහුද ඔහු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙකි. කොහොමද ඒක අහන්නේ? he is a student at university. කියන්නේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක් නේද? ඒක හැදෙන විදිහ හොඳට බලාගන්න. he is a student. ඔහු ශිෂ්‍යයෙක්. student කියන්නේ ශිෂ්‍යයානේ. he is a student. ඔහු ශිෂ්‍යයෙක්. at university කියන්නේ විශ්වවිද්‍යාලයේ බලන්න එක එතන at කියන ප්‍රොපොසිෂන් එක තමයි යෙදෙන්නේ. he is a student at university. ඔහු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙකි. is he එහෙම නේද? ඔහු නේද? ඔහු නේද කියලා එහෙමයි අහන්නේ. he is a student at university. is he එහෙමයි අහන්නේ. ඔහු නේද? එහෙම නේද? එහෙම නේද කියන එක. he is a student at university. is he? he is a student at university. is he? ඔහු නේද? ඔහු විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් නේද කියන එක අහන්නේ. හරි. ඔහු ඉගෙන ගමින් ඉන්නේ මොනවද? මොනවද එයා ඉගෙන ගමින් ඉන්නේ? මොකක්ද එයාගේ විෂය ධාරාව කියලා නේද? මොනවද? what? එතකොට what is he studying? study කියන්නේ ඉගෙන ගන්නවා. what is he studying? මොනවද ඔහු ඉගෙන ගනිමින් ඉන්නේ? what is he studying? එයා කරන විෂය ධාරාව මොකක්ද කියන එක නේද? හොඳයි. ඊගාව එක නිමාලි and කමලා don't talk. නිමාලි සහ කමලා එකිනෙකාට කතා කරන්නේ නැල්ලු නේද? ඒ දෙන්න තරහ වෙලා. කොහොමද කියන්නේ? නිමාලි and කමලා don't talk කතා කරන්නේ නැහැ. to each other. each other කියන්නේ එකිනෙකාට කතා කරන්නේ. to each other. දෙන්නම එකනට එකන කතා කරන්නේ නැහැ. to each other. දෙදෙනාම කතා කරන්නේ එකිනෙකාට කතා කරන්නේ. අන්න එහෙමයි කියන්නේ to each other. නිමාලි and කමලා don't talk. don't talk කියන්නේ කතා කරන්නේ නැහැ. talk කියන්නේ කතා කරනවා. නිමාලි and කමලා කියනකොට plural නේ. එතකොට do තමයි යෙදෙන්නේ helping verb එක. මෙතන do not talk කියන එක තමයි don't talk. නිමාලි and කමලා don't talk to each other. එකිනෙකාට කතා කරන්නේ. එයා මෙයාට කතා කරන්නේත් නැහැ. මෙයා එයාට කතා කරන්නේත් නැහැ. අන්න ඒ වගේ වෙලාවකට කොහොමද මොකද්ද යොදන්නේ? to each other. හොඳයි. එතකොට නිමාලි and කමලා don't talk to each other. නිමාලි and කමලා don't talk to each other. නිමාලි සහ කමලා එකිනෙකාට කතා කරන්නේ නැත. මේවා හොඳ යෙදුම් මේවා හොඳට මතක තියාගන්න. එතකොට ඕගොල්ලන්ට ලස්සනට කතා කරන්න පුළුවන්. හැබැයි මේවා හොඳට එදාට ඉගෙන ගන්න ඕන දුවේ පුතේ. මේ වීඩියෝ දෙතුන් සැරයක් හරි බලලා පොතක ලියාගෙන පාඩම් කරගෙන හොඳට ඉගෙන ගන්න මතක තියාගන්න. ඒ වගේම කතා කරන්න ඕන. කතා කරන එක අනිවාර්යයෙන්ම කරන්න ඕන දුවේ පුතේ. එක්කෝ ගෙදර ඉන්න අම්මා තාත්තා මේ අයියා අක්කා හරි එක එහෙම නැතිනම් ඉස්කෝලේ යනවා නම් එතන ගෲප් එකක් හදාගෙන කීප දෙනෙක් යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා හැමදාම හොඳට කතා කරන්න ඕන. මේවා කතා කරන තරමට තමයි මතක හිටින්නේ. අනිත් එක හොඳට කතා කරන්න ටට්ටක් ගාලා එන්නේ. එහෙම නැත්නම් මේවා එහෙම බලලා පැත්තක දැම්මොත් වැඩන්න අපරාධේ. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ මේවා කතා කරලම තමයි ඉගෙන ගන්න ඕන. හොඳයි. ඊගාව වාක්‍ය බලමු අපි 6 වෙනි එක. ඇයට බර අඩු කර ගැනීමට අවශ්‍යයි. ඇයට බර අඩු කර ගැනීමට අවශ්‍යයි. කොහොමද කියන්නේ? she wants. ඇයට අවශ්‍යයි නේ. she කියන එක ඒක වචනේ නේ. මෙතන present tense වලින් යෙදෙන්නේ simple present tense. එතකොට she ඒක වචන ඔන්න want කියන ක්‍රියාවේ අගට s එකක් එනවා. ඒවා හොඳට මතක තියාගන්න ඕන. මම මේ වීඩියෝ සේරම කරලා තියෙන්නේ බැලුවේ නැති අය බලන්න. she wants ඇයට අවශ්‍යයි මොනවද? loss weight. බර අඩු කරගන්න. loss කියන්නේ නැති කරගන්න. weight කියන්නේ බර. බර නැති කරගන්න. බර අඩු කරන්න. කෙට් වෙන්න කැමති නේ සමහරව ඔය බොඩි ෂේප් එක මේන්ටේන් කරනවා නේද? ඒ වගේ කෙනෙක්. she wants ඇයට අවශ්‍යයි lost weight. ඇයගේ බර අඩු කරගන්න. එහෙමයි කියන්නේ. ඇයට බර අඩු කර ගැනීමට අවශ්‍යයි. she wants lost weight. ඉතින් ඇය මේ දිනවල දවල්ට කන්නේ නැහැ. සමහරු කන්නතුන් ඔය මේ ඩයට් කරනවානේ.
ඇඟ ලස්සන කරගන්න. එතකොට මෙයාත් දවල්ට කන්නේ නැහැ. කොහොමද ඒක කියන්නේ? so කියන්නේ ඉතින්. so ඉතින් she will not have lunch this week. මෙතන will not කියන එක තමයි want කියන්නේ. හොඳට මතක තියාගන්න. future tense එකේ will not have කන්නේ නැහැ. එතකොට මේ සතියේම කන්නේ නැහැ. එතකොට ඉදිරියටනේ අනාගතේනේ. එතකොට will not කියන එක තමයි මෙතන යෙදෙන්නේ want කියලා. හොඳට මතක තියාගන්න. she won't have lunch. එයා කන්නේ නැහැ දවල්ට. lunch කියන්නේ දවල් කෑමනේ. this week මේ සතියේ. එතකොට he will not have කියන එක තමයි මේ she won't have කියන්නේ. she won't have lunch this week. so ඉතින් so she won't have lunch this week. මේ සතියේ අය කන්නේ නැහැ. එහෙම තමයි යෙදෙන්නේ. ඒක විශේෂ යෙදුමක්. හොඳට මතක තියාගන්න ඒවා. හරි. ඊගාවට 7 වෙනි වාක්‍ය බලමු. ලෝකයේ ජනගහනය ඉතා වේගයෙන් ඉහළ යමින් පවතී. බලන්න ඒ වගේ වාක්‍යයක් කියන්න ඕන. කොහොමද? population කියන්නේ ජනගහනය. population කියන්නේ ජනගහනය. එතකොට the population එතන the එනවනේ. එතකොට the population of the world කියන්නේ ලෝකයේ. එතකොට ලෝකයේ ජනගහනය කියන්නේ of the world. the population of the world. ලෝකයේ ජනගහනය. එතකොට මේක සිංගියුලර් විදිහට තමයි යෙදෙන්නේ. හොඳේ. එතකොට is rising. rise කියන්නේ ඉහළ යනවා. මෙතන continuous tense වලින් is rising very fast. fast කියන්නේ ශීඝ්‍රයෙන්, very fast කියන්නේ ඉතා ශීඝ්‍රයෙන්, ඉතා වේගයෙන් නේද? අන්න එහෙම තමයි යෙදෙන්නේ. ඉතින් මේ වචන ටික දාගෙන යනවා. මේ හැදෙන ක්‍රමය තමයි මතක තියාගන්න ඕන, අල්ලගන්න ඕන. ඉස්සෙල්ලම අපි මේ continuous tense කරානේ noun එක නේද? the population of the world. ඒක තමයි noun එක එන්නේ නේ. ලෝකේ ජනගහනය. the population of the world is තමයි අපේ helping verb එක. මේක singular noun එකක් නිසා. එතකොට rising ing එනවා. rise කියන එක වැඩි වෙනවා කියන එකේ is rising very fast. fast කියන්නේ වේගයෙන්, very fast කියන්නේ ඉතා වේගයෙන්. එතකොට ලෝකේ ජනගහනය ඉතා වේගයෙන් ඉහළ යමින් පවතී. කොහොමද ඒක හදන්නේ? the population of the world is rising very fast. the population of the world is rising very fast. ඒ වගේ ඉක්මනට හොද්දට කියලා හුරු වෙන්න ඕන පුතේ. කියන්න 10 සැරයක් විතර කියන්න. කියලා හොඳට දිවට හුරු කරගන්න. මම එක දවසකුත් කිව්වා මේ සිංහල වගේනේ ඉංග්‍රීසි ටිකක් පැටලෙනවා කතා කරන්න බෑ. ඒකට ඉංග්‍රීසියෙන් කතා කරන්න දිව හොඳට හුරු වෙන්න ඉක්මනට කතා කරන්න ඕන. හොඳයි. ඊගාවට අපි බලමු 8 වෙනි වාක්‍ය. මට එංගලන්තේ වැඩ කරන්න ඕන. ඔන්න එයා කල්පනා කරනවා මේ ලංකාවේ ඉඳලා වැඩක් නැහැ, පිටරට යන්න ඕන, එංගලන්තේ වැඩ කරන්න ඕන කියනවා. කොහොමද ඒක කියන්නේ? I want මට අවශ්‍යයි. I want මට අවශ්‍යයි to work වැඩ කරන්න. කොහෙද? in England. එංගලන්තයේ. in කියන ප්‍රොපොසිෂන් එක තමයි දෙන්නේ. එතන I want to work in England. I want to work in England. ඉතින් මම මේ දිනවල ඉංග්‍රීසි ඉගෙන ගනිමි. අන්න එංගලන්තෙට නිකන් යන්න බෑනේ. ඉංග්‍රීසි හොඳට ඉගෙන ගන්න ඕන. එතකොට එහෙ ඉන්න ෆොරිනර්ස්ලත් එක්ක කතා කරන්න ඉංග්‍රීසි හොඳට තියෙන්න එපායි. ඉතින් මෙයා මේ දිනවල ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඉතින් අපි දන්නවා so කියන එක තමයි ඉතින්නේ. ඉතින් so I am learning. ඔන්න මෙතන continuous tense. I am learning. මම ඉගෙන ගමින් ඉන්නවා නේද? I am learning මොනවද? ඉංග්‍රීසි. English. I am learning English these days. මේ දිනවල. these days කියන්නේ මේ දිනවල. So I am learning English these days. So I am learning English these days. ඉතින් මම මේ දිනවල ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. I want to work in England. So I am learning English these days. හොඳයි. ඔයගොල්ලන්ටත් එංගලන්තෙම යන්න ඕන නම්, පිටරට යන්න ඕන නම් හොඳට ඉගෙන ගන්න ඕන. හොඳ ලොකු ජොබ් එකක් කරන්න, ඉන්ටර්විව් එකට ගිහිල්ලා ටක් ගාලා සමත් වෙන්න, ඊගාවට ඔය වගේ පිටරට යන්න හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. ඉංග්‍රීසි ගොඩාක් වැදගත් ලැන්ග්වේජ් එක. මුළු ලෝකෙම ගිහිල්ලා රවුමක් දාගෙන එන්න පුළුවන් ඉංග්‍රීසි හොඳට පුළුවන් නම්. මගේ මේ channel එකේ තියෙන වීඩියෝ ටිකම ඇති ඕගොල්ලන්ට හොඳට ඉගෙන ගන්න. මේවා හරියට බලලා එදාට කියන ඒවා තීරුම් අරගෙන ඉගෙන ගන්න පුතේ. ඕනකම විතරයි තියෙන්නේ. හොඳයි. එමනම් අපි බලමු ඊගාව වාක්‍ය 9.
ඔහු රැකියාවක් සොයා ගැනීමට උත්සාහ කරයි. ඔන්න. එයා රැකියාවක් සොයාගන්න උත්සාහ කරනවා. කොහොමද ඒ කියන්නේ? he is trying. ඒකත් continuous tense. try කියන්නේ උත්සාහ කරනවා. he is trying ing form එකනේ. is කියන එක තමයි singular එකට එන helping verb එක. අපි මේවා කරපු ඒවා. he is trying. ඔහු උත්සාහ කරමින් ඉන්නවා. මොනවටද? to find කියන්නේ සොයා ගන්නවා. find කියන්නේ හොයා ගන්නවා. මොකද්ද? a job. රැකියාවක්. job එකක්. නේද? he is trying to find a job. he is trying to find a job. ඔහු රැකියාවක් සොයා ගැනීමට උත්සාහ කරනවා. නමුත් එය තරම් පහසු නැත. නමුත් කියන්නේ but it is not easy. it is not easy කියන්නේ ඒක පහසු නෑ. ඊතරම් පහසු නෑ. ඊතරම් so කියන එකෙන් එතකොට ඒක වැඩි කරනවා. it is not so easy. ඊතරම් පහසු නෑ. easy කිව්වොත් it is not easy කිව්වොත් ඒක ලේසි නෑ. it is not so easy කිව්වොත් ඒක ඒ තරම්ම ලේසි නෑ. ඒ කියන්නේ ගොඩක්ම අමාරුයි. so කියන එකෙන් ඒකේ අර්ථය තවත් වැඩි කරනවා. හොඳට මතක තියාගන්න. but it is not so easy. නමුත් ඒක කියන තරම් ලේසි නෑ. හරිම අමාරුයි කියන එක. he is trying to find a job but it is not so easy. නමුත් ඒක ලේසි නැහැ. ඒ තරම්ම පහසු නෑ. ඉතින් මෙතන හේතුව මේකයි. ඔගොල්ලෝ හොඳට ඉගෙන ගත්තා නම් දුවේ පුතේ මේ ඉගෙන ගන්න ඕන කාලේ මේ ඉංග්‍රීසිත් හොඳට ඉගෙනගෙන ඊට පස්සේ විභාගෙට ලියලා සම්මානයක් හිම අරගෙන හොඳට සාතික ටික හදාගෙන යන්න බලන්න ඉන්ටර්විව් එකට. it is very easy. not so easy නෙවෙයි. it is very easy. හරිම ලේසි දුවේ පුතේ. හොඳට සාතික තියෙනවා නම් if you are very educated it is very easy. ඒක නිසා හොඳට ඉගෙන ගන්න පුතේ. ඒකයි මම මෙච්චර ඉගෙන ගන්න කියලා හැම වෙලාවෙම කියන්නේ. හරි. ඊගාව එක බලමු. මම ලබන මාසෙට කලින් එංගලන්තයට යාමට බලාපොරොත්තු වෙමි. අන්න. එයා එතකොට රෙඩි වෙලා නේද? ඉංග්‍රීසිත් ඉගෙනගෙන ඔක්කොම හදාගෙන ලබන මාසෙට කලින් එංගලන්තයට යන්න බලාපොරොත්තු වෙනවලු. හොඳයි. ඒක කොහොමද කියන්නේ? I hope. මම බලාපොරොත්තු වෙනවා. hope කියන්නේ බලාපොරොත්තු වෙනවා. I hope. එතකොට to go යන්න කොහාටද? to England. එංගලන්තයට before next month. before කියන්නේ මේ ලබන මාසයට කලින් වගේ. before next month කියන්නේ ලබන මාසෙනේ. එතකොට ලබන මාසයට කලින් before පළමුව. ලබන මාසයට පළමුව ලබන මාසෙ එන්න කලින්. එහෙමයි. before කියන එක තමයි එතන යෙදෙන්නේ ලබන මාසයට කලින් කියන එක. එතකොට I hope මම බලාපොරොත්තු වෙනවා to go. I hope to go to England. මම එංගලන්තයට යන්න බලාපොරොත්තු වෙනවා before next month. ලබන මාසෙට කලින්. I hope to go to England before next month. I hope to go to England before next month. මම ලබන මාසෙට කලින් එංගලන්තයට යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලොත් හොඳට ඉගෙන ගන්න. ඉගෙනගෙන හොඳට හොඳ උගතෙක් වෙන්න. ඊට පස්සේ ඔය ලෝකෙ වටේම ගිහිල්ලා ඉන්න පුළුවන්. හොඳයි. එමනම් මේ ටිකත් ඉගෙන ගන්න හොඳට දුවේ පුතේ. මම ඉක්මනට තවත් වීඩියෝ එකකින් එනවා. අලුතෙන් ඇවිල්ලා ඉන්න අය මගේ channel එක subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට notification එක එනවා. ඊගාවට ඔයගොල්ලන්ගේ ගොඩාක් යාළුවන්ට එහෙම අඳුරන අයට ෂෙයා කරන්න. එතකොට ඒගොල්ලොත් මේවා ඉගෙන ගනීනේ. ගොඩක් හොඳට ඉගෙන ගනි. ඒක ඔයගොල්ලන්ට ලොකු පිනක් වෙනවා. ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. එතකොට මොකද අධ්‍යාපනයේදීම Tamanටත් අධ්‍යාපනය ලබා ගැනීමට පිටුවහලක් වෙනවා, පහසුවක් වෙනවා. හොඳයි දුවේ පුතේ. එහෙමනම් හොඳට ඉගෙන ගන්න. එහෙමනම් ඊගාව වීඩියෝ එකෙන් ආයෙ හමු වෙමු. goodbye කියනවා සියලුම දෙනාට. තෙරුවන් සරණයි.